හෙලෝ ගහක් උඩ නිදහසේ ඉන්න පුළුවන් ලස්සන තැනකට තමයි අද අපි ඔයගොල්ලන්ව එක්කරන් යන්න හදන්නේ. මේක තියෙන්නේ හබරණ පැත්තේ. හබරණ අඹසෙවණ රිසෝට්. මේකට යන පාර මාරම ලස්සනයි. මග දිගට කඳුත් එක්ක වෙනස්ම පරිසරයක් තියෙන්නේ. කොළ පාට මැද්දෙන් ඇවිදන් යද්දි හරිම ලස්සනයි. මේ හොටෙල් එක ඇත්තටම තියෙන්නේ ගහක් උඩ. අපිට ඩේ අවුට් පැකේජ් එකක් ගන්නවා නම් ඒගොල්ලන්ගේ දැන් ප්‍රයිස් එක වෙනවා 14,500ක්. එතකොට අපි නයිට් එකක් ඉන්නවා නම් දෙන්නෙක්ට අපිට ඒගොල්ලෝ දෙනවා කබාන එක විතරක් අපිට ගන්න පුළුවන් 20,000 වලට. එතකොට හාෆ් බෝඩ් අපිට ගන්න පුළුවන් 24,000 වලට. මෙතන තියෙන විශේෂත්වය තමයි මේක ගහක් උඩ හදලා තිබුණාට පරිසරයට කිසිම හානියක් කරන්නේ නැතුව තමයි මේගොල්ලෝ මේ කබාන එක හදලා තියෙන්නේ. මෙතන ඉඳලා සීගිරිය, පිදුරංගල වගේ තැන් වලටත් ගොඩක් ළඟයි. ඒ වගේම අපිට සෆාරි යන්නත් ඒගොල්ලෝ ඇරේන්ජ් කරලා දෙනවා. හුරුළු වැව, කවුඩුල්ල, ඒ වගේ මින්නේරිය වගේ අපිට යන්න පුළුවන්. සහ මෙතන කෑමත් හරිම රසයි.